සරස්වති මෑණියනි බැල්ම ගෙනෙන්න, ඇයට සත්‍යය දෙන්න, දියුණුවකට ගෙන යන්න. ජයෙන්ම ජය අරගන්නට වාසනාව පෑදේවා. රුහුණු කතරගම තුරිඳුන් නිතරම එය සෙත් වේවා. අත්තම්මාටත් මේ තෙත අත් අත් වේවා. කරන කියන කටයුතු අත්තම්මගේ සරු වේවා. තබන පියවර එහෙනම් ඉහළට යනවා. 120ම ආයුෂ ඉතින් ලැබෙනවා. 120ම ආයුෂ ඉතින් ලැබෙනවා. විශේෂ ආධාරයක් අපිට ලැබෙනවා, සුවිශේෂී ආධාරයක්. ඒ තමයි මිනුවන් දෙනිය ප්‍රදේශයේ ඉඳලා පැමිණි අපේ හිතාදර ජාගොඩ මහත්මයා විශේෂ ආධාරයක් කරනවා. හැබැයි කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ වුණාට අපි ඒ ආධාරය ලබා දුන්නට එතුමන්ට සහ එතුමන්ගේ බිරිඳට අපේ අනුරසාත් මහත්මයාගේ සහෝදරිය සමග විවාහ වෙලා ඉන්න ජාගොඩ මහත්මයා ඒ ආධාරය වෙනුවෙන් අපි විශේෂ ආශිර්වාදයක් කරනවා. තම දරුවන්ට සහ තමන්ගේ ආදරණීය බිරිඳට ආශිර්වාද කරන්නටයි මේ ආශිර්වාදය ලබා දෙන්නේ. ජාගොඩ මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනාට ආශිර්වාද කරන්න. ආ හිටි මහත්තයාට දෙන්න ඕන. මං අල්ලගන්න. ජාගොඩ යන නාමයෙන් අද දින ගලපනවා. මැතිඳුනින් ඔබේ සිය පවුලට අසිරි බඳිනවා. තබනා පියවර එහෙනම් ඉහළට යනවා. සිතන පතන තම සිතුවිලි යළින් ඉටු වෙනවා. බඳ තුරිඳුන්ගේ පිහිටත් නිති ලෙසක් ලැබෙන්න. ආසිරි පැතුමක් ගුවනින් ඉටු කර දෙන්න. ලෙඩ දුක් කරදර බාධක නිති දුරු වෙන්න. රුහුණු කතර ගම තුරිඳුන කෙතගෙන එන්න. රුහුණු කතර ගම තුරිඳුන කෙතගෙන එන්න. ඔය මාමගේ ඒ වගේම පුංචි මතක් කිරීමක් තියෙනවා හෙට අවසාන දිනය. ඒ වගේම ඔබට මේ පහන් කූඩුව පරිවාර කූඩු 14ක්.